කොළඹ කිඹුලා එළ පවිත්‍ර කිරීමේ වැඩසටහනක් අද පැවැත්වුණා. ඊට මහජන ආරක්ෂක නියෝජ්‍ය අමාත්‍ය සුනිල් වටගල මහතා හා ජාතික ජන බලවේගයේ කොළඹ පුරපති අපේක්ෂිකා රාය කැලි බල්තසාර් මහත්මියද එක්ව සිටියා. මේ ස්ථානයට ආවේ අපි අපිට දැන් නගරාධිපතිනිය ලෙස දිවුරන්න තව දවස් 9ක් 10ක් තියෙනවා. ඉතින් අපිට එතකන් ඉන්න බෑ. දැන් මේ වැඩ ටික පටන් ගන්නවා. අද කිඹුලා සුද්ධ කිරීමේ ව්‍යාපෘතියක් දාගෙන තියෙනවා. ඒ සුද්ධ කිරීමේ ව්‍යාපෘතිය නිරීක්ෂණයට තමයි අපි ආවේ. ඉතින් තවත් මේ වැඩ කඩිනම් වෙනවා නගරාධිපතිනිය දිවුරුම් දීමෙන් පස්සේ. මේ මාධ්‍යට කියනවා මේ ඊළඟ නගරාධිපති වෙන්න ඉන්න කෙනා දැම්ම වැඩ පටන් ගන්න කියලා. මේ මගේ යකා උස්සන්න නැතුව පලයන් ගෑණියේ යන්න. එතන වැදගත් මිනිසුන්ට වැදගත් විදියට කතා කරන්න දන්නේ නැති කාලකණ්ණි හැත්ත. ඇයි රත්තරනේ ඒගොල්ලෝ කාලෙත් ඔය වගේ ගිහින් පාරවල් සුද්ධ කරන්න තිබ්බා. ඇලවේලි සුද්ධ කරන්න තිබ්බා. මේ ගෑණියේ උඹ ඔය බලු කතාව නතර කරගනින්. එහෙම නැත්නම් මං එළියට ආවොත් මේ ඔළුවේ ඉඳලා යටිපතුල් වලට යනකන් උදව් ගන්නවා අන්න ඒක දැනගනින්. ඇයි රත්තරනේ ඒගොල්ලෝ ඇයි රත්තරනේ ඒගොල්ලෝ ඇයි රත්තරනේ ඒගොල්ලෝ ඇයි රත්තරනේ ඒගොල්ලෝ අඬන්නේ ඇයි සුදු මැණිකේ කියන්න පන මාගේ. ඉවසන්නම් රත්තරනේ සතුටින් නම් ඔබ ඉන්නේ කළ පවක් ද ලඳුනේ සෙනෙහස මට අහිමි වුණේ.